Sri Lanka, Podujana Peramune, Kalutra District, Naika, Parliament, Tumantri, Rohita Begunavardhana Mahatage, Deshapal Diviata, Vasara Visihatak Pirima Nimitten Pavati Samarumutsavedi, Memadahas Palakiruna, Siavasak Vani Visihatak, Jatika Mehavaraka, Rohita Salakunayana Mayin, Samarumutsave, Kalutra Mahajana Kridanganeedi Pavattuna, Siavasak Vani Visihatak, Jatika Mehavaraka, Rohita Salakuna Krutiyada Mehedi Elidakkuna. Hitapu ජනාධිපති වරුන් වන මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ යන මහතුරුන් ඇතුළු දේශපාලන නියෝජිතින් රැසක් උත්සවයට එක්ව සිටියා. මේ පක්ෂය ඉදිරියට ගෙන යාමේදී අපේ පක්ෂ නායකයා වන මහින්ද රාජපක්ෂ මැතිතුමාගෙන් ලැබෙන ශක්තිය වගේම අපි හැම වෙලාවෙම ගරු ජනාධිපතිතුමනි ඔබට අපි උදව් කරේ කිසියම් බයකටත් නෙවෙයි අපි ඒ වගේම ණයත් නැහැ කියලා බයත් නැහැ කියන එක මේ අවස්ථාවේදී අපි සඳහන් කරන්නේ ඉතාම ගෞරවයෙන් එදා ඔබට අපේ පක්ෂයේ සියලු දෙනාම එක හඬින් තීන්දුවක් කරා මේ රට බේරා ගැනීමට හැකියාව තියෙන්නේ ඔබතුමාටයි කියලා අද දක්වා ඒ සහයෝගයේ ඉදිරියට දක්වනවායි කියන එක අපි කියනවා ඒ රටත් ජනතාවත් ආරක්ෂා කරන තාක්කල් අපි පක්ෂයක් ඇටියට ඔබතුමාට සියලු ශක්තිය අපි සියලු දෙනාම ලබා දෙනවායි කියන මේ අවස්ථාවේ තහවුරු කරමින් රෝහිත මට ආරාධනාව කරන ගමන් සර් දැන් අවුරුදු 27ක් කියලා කිව්වම මම හිනා වෙලා කිව්වා තාම තරුණයි කියලා එතුමා මම එහෙම කිව්වේ දේශපාලනයේදී රෝහිතව තා බොහෝ දුර යන තියෙන බව මතක් ඔහුට මතක් කරන්න මිත්‍රුනි අපි තා අඳුරු සමයක් පසු කරමින් ඉදිරියට පැමිණීමින් ඉන්නේ ජීවිත දීපල හානි කරමින් නීති අතරගත් වියරුව පරාජය වී ප්‍රජාතන්ත්‍රවාදය අගෙන සමාජය බිහි වෙමින් තිබෙනවා එදා රට වැටුනම වාර ගන්න බෑ කියපු පලාගේ නායකයෝ අද නැවතත් කරලියට ඇවිත් විවිධ සුරංගනා කතා කියනවා. ඔවුන් දන්නවා ඔවුන් පරදිනවා කියලා. ඒත් එයාට ඕනෑ මේ රට නැවත ගොඩ ගන්න බැරි වෙන්න ආපස්සට ඇදලා දාන්න. විචාර විතරක් කරන්න පුරුදු වෙච්ච කය නායකයලා පත් කරගෙන රටක් කරන්න පුළුවන්ද? ඒ නිසා අභියෝගේ බාරගෙන මේ රට ඉස්සරහට ගෙන යන නායකයෙක් ඉන්න කලවුර ළඟ විතරක් හිට ගන්න කියන ඉල්ලීම මාව වෙන් කළා. නවක කපිතාන්වරයෙකුගේ දක්ෂතාව හඳුනා ගැනීමට හැකි වෙන්නේ නිහඬ බෝධක නෙවෙයි ඡණ්ඩ මාරුත අවස්ථාවක කියලා ප්‍රසිද්ධ කියමනක් තියෙනවා. සැබෑ නායකයින්ට මේ කියමන අදාළයි. ලෝකෙ වෙනස් වෙනවා. අලුතෙන් හිතන්න පරණ දේශපාලන හිර වෙන්න එපා. මොකද්ද මහින්ද රාජපක්ෂක වාඩි වෙලා කරන්නේ? ඉතින් මම ඕකටත් පිළිතුරු දෙන්නම්කෝ. අපි දෙන්න දෙපැත්තේ හිටියේ. විරුද්ධව හිටියේ හැමතැනම. ඒත් දැන් මම මෙතන ඉන්නේ ඇයි එතුමයි. මට ඊට වඩා සටනක් තුන චන්ද්‍රිකයි. ඒ චන්ද්‍රිකා මැතිණියක එකට ඉන්නකොට කවුරුත් ප්‍රශ්න අහන්නේ ඔය මැයි 9 ඉඳට ඉස්සෙල්ලා සතිය පාර්ලිමේන්තුව තිබුණා කොටසක් මේ ආණ්ඩුවෙන් අයින් වෙලා ගියා විපක්ෂයට දවස් දෙකක් අගමැතිකමට මිනිස්සු වෙනා ලෝකෙ කොහෙද මේ කොයි රටේද මිනිස් අගමැතිකම හිඟාගා කරදරේ වැටුණාම ප්‍රධාන පක්ෂවලට තියෙන යුතුකමක් එකට වැඩ කරන්න අපේ එකක් තියෙනවා අපි මෙතන ගහගෙන තියෙනවා මරාගෙන තියෙනවා ඒ ඔක්කොම කරලා තියෙනවා. ඒත් 1931 ඉඳන් ප්‍රජාතන්ත්‍රවාදයේ කඩා වැටුනේ නැතුව එක පක්ෂයක් පෙරදුනාම අනික් පක්ෂයට බලේ බාර දීලා ගිහින් තියෙන එකම රට ආසියාවේ ලංකාව විතරයි. කොච්චර ගහගත්තත් අපි හැන්දෑවරියෝ හම්බ වෙනවා, මගුල් ගෙවල් වල කතා කරනවා, විහිළු කරනවා යනවා. ජනාධිපතිකම ඉස්සෙලා මුගක් අය කිව්වා මට ඉදිරිපත් වෙන්න කියලා. මම ඇහුවා සජිත් ලෑන් නෑ අපි ඉදිරිපත් වෙනවා. ඔබතුමා ඕන්නම් එන්න කිව්වා අගමැති හැටි. මං හිතා මං කොහොමද එයාගේ අගමැති වෙන්නේ අනුර කිව්ව නැහැ මමත් ඉදිරිපත් වෙනවා කියලා. ඉතින් මං ඊට පස්සේ ඇහුවා ඔබේ සභාපතිතුමාගෙන් GL පීරිස් එක මගේ ගුරා මං ඇහුවා මට කැමති GL ඔයා ඇවිල්ලා හම්බෙන්නේ නෑ නෑ මට ඔයාට කතා කරන්න බෑ. ඉතින් මං ගිහින් මං කැමතුනේ නෑ මහින්ද රාජපක්ෂ මහත්මයාට එවලේ කරදර කර මං දන්නවා එවලේ තිබුණ කරදර ඔක්කොම කොහොම හරි කිව්වා මේකයි මහින්ද ප්‍රශ්නේ ඔයගොල්ලෝ බලලා කියනා නෑ මං පක්ෂෙන් අහලා කියන්නම් කිව්වා. ඉතින් පක්ෂ බහුතරයක් බැසිල් කිව් හැටියට සහයෝගය දෙන්න පොරොන්දු වුණා. ඉතින් ඒ සහයෝගය මං අරගත්තා. වැරදිද? මං ඒකට ස්තුතිවන්ත වෙනවා. සක්‍රදේවිය පාර්ලිමේන්තුවට මං සක්‍රදේවියගෙන් ගහනවා. ඒ සක්‍රදේවිය හිටියේ නෑ. හිටියේ මහින්ද රාජපක්ෂයි සජිත් ප්‍රේමදාසයි අනුර දිසානායක. පොහොට්ටුවේ සහයෝගය එපා කියලා ගියානම් අද මොකද්ද වෙන්නේ? රුපියල් 450ට වඩා තෙල් නෙමෙයි පොල් තෙල්වත් තියෙන්නේ නැහැ මේ රටේ. මම පොහොට්ටුවට බැඳෙන්නේ නැහැ. පොහොට්ටුව UMP එක එකතු වෙන්නේ නැහැ. මේක වෙන්නේ නැහැ. මේ පක්ෂ වෙනම යන්න ඕනේ. දැන් අලුතෙන් හැදෙන්න ඕනේ. මට අද පුළුවන් වෙලා තියෙනවා යන්න එක්සත් ජාතික පක්ෂයේ රැස්වීමටත් පොහොට්ටුවේ රැස්වීමටත්. ඊයේ රෑ මං හිටියේ සජිවේ කට්ටිය එක්ක. මට ඕන නම් ඒ රැස්වීමටත් යන්න පුළුවන්. මාව පන්නන්න කවුරුවත් නැහැ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ නිහතමානීව අපි මේ වෙලාවේ රට ගොඩ ගන්න පුළුවන් වැඩේ බාර දෙන්න පුළුවන් රනිල් වික්‍රමසිංහ මැතිතුමාට කියලා අපි නිහතමානීව
කොන්දේසි විරහිතව ඔබතුමාට ශක්තිය දුන්නා. අපේ පක්ෂේ සභාපති අපි වාත්තර යනවා. අපේ පක්ෂේ කෙනෙක් ඔබත් එක්ක තරඟ කරනවා ජනාධිපතිවරණයට. හැබැයි රට ඉදිරියට ගෙනියන්න පුළුවන් කෙනෙක් විශ්වාසයක් තිබුණා. ඒ නිසා තමයි අපි ඔබතුමාව 134 කින් මේ රටේ ජනාධිපති පුටුවට අරගෙන ගියේ කියන ගෞරවය අපි අද සිහිපත් කරනවා. ඔබතුමාට මම ස්තුතිවන්ත වෙනවා. ඒ ඇයි මේ රටේ කැලෑ නීතිය ඉවත් කිරීම ගැන අරගල කරලා මරලා ගිනි තියලා ආණ්ඩු වෙනස් කරන්න බෑ. එනිසා ඔබතුමා මේ කැලෑ නීතිය රටෙන් ඉවත් කළා. ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කිරීම ගැන කලුතර මිනිස්සුත් ඔබතුමාට කෘතවේදී වෙනවා. පහුගිය අවුරුදු 2500ක අපි ඉතිහාසයක් කතා කරනවා. ඒ ඉතිහාසෙම ඩොලර් 1250යි හදලා තිබුණේ. ඉතින් මහින්ද චින්තනයත් එක්ක ඒ අවුරුදු 10ේ ඩොලර් 2600ක් හදලා තියෙනවා. හැබැයි එතන ඉඳලා අද වෙනකන් තාම අපිට ඩොලර් එකක් හදාගන්න බැරි වුණා. ඇයි? මේ තියෙන ඩිස්ටර්බ්ස් වෙලා තියෙන ඒවා නවත්තන්න ඕනේ. ගොඩක්ම දේවල් අපි හිතන විදිහත් එක්ක තමයි මේ අපේ ජීවිතේ ජය ගන්න පුළුවන්. ඒ වගේම තමයි රටත් අපි හිතන්නේ කොහොමද කියන එකත් එක්ක තමයි මේක ජය ගන්න පුළුවන්.